10න් 10ක්ම දෙන්න පුළුවන්. Hi friends, අද ස්වීට් ක්‍රේවින් එකක් ආවා. ඒ නිසා අපි ගත්තා ඉක්ලෙයාස් එකකුයි චොක්ලට් කප් කේක් එකකුයි try කරන්න යන්නේ. මම මේක ගත්තේ චිරක් මයික් එකේ තියෙනවා ස්ප්‍රින්කල්ස් කැෆේ කියලා ෂොප් එකක්. ඉතින් ඒකෙන් තමයි ගත්තේ. කාලා බලමු. මොකද චොක්ලට් තියෙනවා හරිම රසයි. මගේ චොක්ලට් ක්‍රේවින් එකට මරු. මේකට මට 10න් 10ක්ම දෙන්න පුළුවන්. සමහර එක්ලෙයාස් තියෙනවනේ කන්න බෑ වෙලිලා. මේක නම් මාරම රසයි. කද්දි ආස හිතෙනවා තව කන්න. දැන් අපි යන් චොක්ලට් කප් කේක් එකට. මම ඔය තිලක්ම එකේ ෂොපින් කරන්න යන වෙලාවල් වලට අනිවාර්යෙන් එතනින් ගන්නවා. ඒකේ රහයි. මේකත් රසයි. මේකට මට දෙන්න පුළුවන් 10න් 9ක්.